ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද ඔයාලට අරගෙන අවිලා තියෙනවා අපි රියල් account එකේ ට්‍රේඩ් කරන වීඩියෝ එකක්. ඉතින් අද අපි ට්‍රේඩ් කරන්නේ LDP Analyzer එක පාවිච්චි කරලා. ඉතින් මේකෙදි LDP එක කියලා කියන්නේ මාකට් එක සම්පූර්ණයෙන්ම මාකට් එකේ up and down ඒ වගේම තමයි last digit එක මේ හැම දෙයක්ම මේකෙදි ඇනලයිස් කරලා දෙනවා. ඉතින් මේකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලා ඕනම කෙනෙකුට මේක පාවිච්චි කරන්න පුළුවන්. සතයක්වත් අය කරන්නේ නැහැ. free මේක ඔයාලට ඔන්ලයින් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ලින්ක් එකත් මම description එකේ දාලා තියෙනවා. ඒ වගේම තමයි මතක් කරනවා ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම ගිහිල්ලා අපිව subscribe කරන්න. ඒ වගේමයි bell icon එක click කරන්න. channel එකේ අලුත් දේවල් ඔයාට miss වෙන්නේ නැහැ එතකොට. ඔකේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. අපේ analyze එක share කරන්න වගේ යාළුවත් එක්කත්. මොකද එයාලත් ඔයාලා වගේම මේකෙන් දෙයක් ගනි. නැත්නම් මේකෙන් වැඩක් ගනි. මේකෙන් profit කරයි. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක මේ ඇනලයිස් එක ඔයාලා යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම මතක් කරනවා මේ අපි කරන විදිහට ඔයාලා කරන්න යන්න එපා. ඉතින් අපි අවුරුදු ගාණක් කරලා තමයි මේ විදිහට ට්‍රේඩ් කරන්නේ. ඉතින් මේකත් මම මගේ රියල් කරන account එකේ නෙවෙයි ට්‍රේඩ් කරන්නේ. අපේ රියල් කරන ප්‍රැක්ටිස් account එකේ තමයි ට්‍රේඩ් කරන්නේ. මොකද මේකට මම දාලා තියෙන සල්ලි මට ලොස් වුණත් කමක් නැහැ. හරි මම මේ රිස්ක් එක අරගෙන මේ වීඩියෝ එක කරන්න ඕන නිසා තමයි කරන්නේ. ඉතින් අපි පළවෙනි ට්‍රේඩ් එක දාන්න යන්නේ. මම මගේ setup එක හදාගෙන තියෙන්නේ. අපි අපේ පළවෙනි ට්‍රේඩ් එක දාමු. මම මේකෙදි lower trades තමයි ගන්නෙ. higher lower කියන trades තමයි දාන්නේ. ඉතින් ඔයාලා කැමති නම් මේ trading strategies ඉගෙන ගන්න අනිවාර්යෙන් comment කරන්න. මම අනිවාර්යෙන්ම ඔයාලට අරගෙන එනවා මේ කරන trading strategies කොහොමද කරන්න කියලා. ඉතින් ඒවා අනිවාර්යෙන් YouTube channel එකේ තමයි අරගෙන ඉන්නේ. ඒ නිසා ඔයාලා හැමෝටම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ කමෙන්ට් කරන්න මේ වගේ කරන trading strategies ඔයාලට ඕනේ නම්. හරි. ඔන්න අපි පළවෙනි trade එක win කරා. දැන් මේ වෙද්දි ඩොලර් 88යි තිබ්බේ. දැන් ඩොලර් 95ක් අපේ account එකේ තියෙනවා. ඉතින් මම management එකක් දාලා තියෙන්නේ හදාගෙන තියෙන්නේ. මට ඕනේ trade 7ක් win කරන්න. මම trade 10ක් දානවා. හරි. trade 10 ඇතුළත 7ක් win කරන්නයි ඕන. අපි දාමු හරි 18.82න් තමයි අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න තියෙන්නේ. අපි බලාගෙන ඉමු. පළවෙනි ට්‍රේඩ් එක අපි වින් කරා. දෙවෙනි ට්‍රේඩ් එක මම මෙතනදී lower trades දාන්න තෝරගත්තේ. මේ වෙලාවේ මාකට් එක down trend එක තමයි තියෙන්නේ. ඒ නිසා මට ලේසි trend එකේ direction එකටම ට්‍රේඩ් කරොත්. ඉතින් මේ දේවල් ඔයාලගේ experience එකත් එක්ක තමයි හැදෙන්නේ. මොකද අපි analyze එකක් මොකක් හරි පාවිච්චි කරද්දී අපිට ඇනලයිස් එකේ දෙන සිග්නල් තියෙනවානේ. දැන් උදාහරණයක් විදිහට අප් ඩවුන් සිග්නල් එකක් හම්බ වෙනවා. එතකොට ඒක පාවිච්චි කරන්න ඕනේ. දැන් මෙතනදී මම ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එකට විතරයි ට්‍රේඩ් කරන්නේ. හරි. ඒතකොට ඒක පාවිච්චි කරන්න ඕනේ කොහොමද කියලාත් අපි ඉගෙන ගන්න ඕනේ. හරි. ඒ ට්‍රේඩ් එකත් වින් කරා. ඩොලර් 13.90ක් මේ විදි ප්‍රොෆිට් කරලා තියෙන්නේ. 15.88න් අපි ගමු අපේ ට්‍රේඩ් එක. හරි. මම කියේ හිටියේ අපි ඇනලයිස් එකක් පාවිච්චි කරනවා වගේම තමයි අපි දැනගන්න ඕනේ මේකෙදි අපි ගන්නේ මොන ට්‍රේඩ්ද කියලා. ඒවා හුඟක් වෙලාවට අර මම කලින් කිව්වා වගේ ප්‍රැක්ටිස් එකත් එක්ක තමයි ඔයාගේ හැදෙන්නේ. හරි. බලන් ඉමු අපි. හරි. ඔන්න වන් ට්‍රේඩ් එකට එන්ටර් වුණා. 15.88න් ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. මම කලින් කිව්වා වගේ මේ විදිහට ඔයාලා කරන්න යන්න එපා. මොකද මම අර ආපහු මතක් කරනවා. ඉතින් අවුරුදු ගාණක් කරලා තමයි එක්ස්පීරියන්ස් එකත් එක්ක ගොඩාක් කල් මේක එක්ක වැඩ කරලා තමයි මේ විදිහට කරන්නේ. ඒ වගේම තමයි මම මගේ රියල් account එකේ මම මේ විදිහට කරන්නේ නැහැ. හරි. ඒ ට්‍රේඩ් එකත් අපි win. මගේ රියල් account එකේ මේ විදිහට කරන්නේ නැහැ කියලා කියන්නේ මේ විදිහට ලොකු profit percentage අපි කරන්නේ නැහැ. අපි classes වලට එන ළමයි දන්නවා මම කොහොමද discipline maintain කරන්න කියන්නේ. ඉතින් අන්න ඒ විදිහට තමයි කරන්නේ. මම ආපහු කියනවා මේ විදිහට ඔයාලා කරන්න එපා. මම මේ දාලා තියෙන ඩොලර් 88 මට නැති වුණත් කමක් නැහැ කියලා තමයි මම ට්‍රේඩ් කරන්නේ. හරි. ඒ රිස්ක් එක අරගෙන තමයි ට්‍රේඩ් කරන්නේ. ඉතින් ඔයාලා එහෙම නෑ මම දන්නවා අමාරුවෙන් හොයාගන්න සල්ලි වලින් තමයි ට්‍රේඩ් කරන්නේ. 12.25න් තමයි දැන් මේ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. ඉතින් ඒ සල්ලි වලට ඒ වටිනාකම දෙන්න. මේ ඩොලර් 88 මට ඒ තරම් ප්‍රශ්නයක් නැහැ ලොස් තුනක්. ඒ නිසා ඒ රිස්ක් එක අරගෙන මම මෙතනදී ට්‍රේඩ් කරා. හරි. එහෙනම් ඒක හොඳට මතක තියාගන්න. ඒ ට්‍රේඩ් එකක් බලමු. 12.25න් ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. 3යි 4යි ඔන්න රතු පාට වුණා. ඔන්න ට්‍රේඩ් එක වින් කරා. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. ට්‍රේඩ් 4ක් මේ වෙද්දි
අපි වින් කරලා තියෙනවා. ඉතින් මට තව ට්‍රේඩ්ස් 6ක් ඇතුළත ට්‍රේඩ් 3ක් තමයි වින් කරන්න තියෙන්නේ. මට ට්‍රේඩ් 3ක් ලොස් වෙන්නත් chance එක තියෙනවා. 8.27න් අපේ ට්‍රේඩ් එක දාමු. දැන් ආපහු බලන් ඉන්නවා ඇනලයිස් එක දිහා. ඔන්න මේ ට්‍රේඩ් එක අපි දැම්මා. බලමු මේ ට්‍රේඩ් එකට මොකද වෙන්නේ කියලා. මාකට් එක පහළට යනවා අපිට පේනවා. හරි. ඔන්න මේ ට්‍රේඩ් එකත් අපි වින් කරා. හරි. ඔන්න 4.46න් තමයි ගන්න තියෙන්නේ. ඩොලර් 26.64ක් මේ විදි ප්‍රොෆිට් කරලා තියෙන්නේ. මේකෙදි පේ අවුට් එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. හේතුව තමයි රයිස් ඇන්ඩ් ෆෝල් වල වගේ නෙවෙයි, හයර් ලෝවර් කියන එකේදී ටච් නෝ ටච් කියන එකේදී මත බැරියර් ඔෆ්සෙට් එකක් අපි සෙටප් කරගන්න ඕනම ට්‍රේඩින් මෙතඩ් එකකදී පේ අවුට් එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් මාකට් කන්ඩිෂන් එකත් එක්ක. ඒ නිසා මෙතනදී හරියටම අපි බලාපොරොත්තු වෙන ගාන එන්නේ නැති වෙන්න පුළුවන්. බලමු 4.46න් තමයි අපේ ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. හරි. බලන් ඉමු. තාම නෑ. ඉතින් මම ආපහු මතක් කරන මේ ඇනලයිස් එක ඔයාලට ගන්න පුළුවන්. මම ලින්ක් එක දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලගේ යාළුවුන් දෙක්කත් මේ ඇනලයිස් එක ෂෙයා කරගන්න. මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රී ඇනලයිස් එකක්. මේකෙන් කරන ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් මම කලින් වීඩියෝ එකේ අරගෙන ආවා. ඉස්සරහටත් මේ වීඩියෝ එකත් මම අරන් එනවා. මේ ස්ට්‍රැටජි එකත් ඔයාලට කොහොමද කරන්නේ කියලා. බලාගෙන ඉමු. අපි ඇනලයිස් එකක් හරි මොකක් හරි මොනව යූස් කරත් මම ආපහු කියන්නේ මේ ඔයාලට ගොඩක් වැදගත් වෙන නිසා මොකක් යූස් කරත් අපේ එක්ස්පීරියන්ස් එක අනිවාර්යෙන් වැදගත්. මොකද 100% වින් කරන ටූල්ස් කිසිම දෙයක් නැහැ. එහෙම තියෙනවා නම් හැමෝම කරයිනේ. එහෙම ඒවා නැහැ. අපේ එක්ස්පීරියන්ස් එකත් මේකට මික්ස් කරගත්තොත් ඇත්තටම කිව්වොත් ගොඩක් ලොකු දෙයක් ඔයාලට කරන්න පුළුවන්. හරි. මොනම ට්‍රේඩ් එකට එන්ඩ වුණා. අපි බලමු. හරි. ඔන්නේ ට්‍රේඩ් එකත් වින් කරා. 88යි තිබ්බේ. දැන් ඩොලර් 116ක් තියෙනවා අපේ බැලන්ස් එක. 88යි 116 88 116 වෙනකන් අපි අරගෙන ආවා. ඒ කියන්නේ අපි ඩොලර් 28යි 21ක් මේ වෙද්දී ප්‍රොෆිට් කරලා තියෙනවා. ඒ කියන්නේ රුපියල් ගත්තොත් 10859ක්. මං හිතනවා ඔයාලට තේරෙනවා ඇති තමන්ගේ එක්ස්පීරියන්ස් එක හදාගත්තොත් ඕනෙම ටූල් එකක් එක්ක ඔයාලට ලේසියෙන් මේ ට්‍රේඩින් කියන දේ කරන්න පුළුවන්. ඉතින් දැන් ඇත්තටම ගත්තොත් එහෙම විනාඩි 8ක් වගේ තමයි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් විනාඩි 8කදී තමයි අපි මේ ඉන්කම් එක ගත්තවාට පේනවා. අපි ට්‍රේඩ් 6ක් දැම්ම මේ 6ම වින් කරා. ඉතින් අන්තිම ට්‍රේඩ් එක මම ගත්තේ නෑ. මොකද 1.50 ගානකින් තමයි ගන්න තියෙන්නේ. ඒක වින් කරා කියලා අපිට ලොකු amount එකක් එන්නේ නෑ. ඉතින් ඔයාලට පේනවා 1.51කින් මම අර කලින් කිව්වා වගේ අපි මේක ගත්තේ නෑ. මොකද මේක ගත්තා කියලා ලොකු ප්‍රොෆිට් එකක් එන්නේ නැහැ. 735ක් වගේ තමයි අපිට ඩොලර් එකෙන් හම්බ වෙන්නේ ප්‍රොෆිට් එක. කියන්නේ 135ක්. ඒ නිසා මම මේක ගත්තේ නෑ. මොකද මේක ගන්න නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ මට. මොකද ඩොලර් 28ක් මම මේ වෙද්දි හොයලා තියෙන්නේ. මොකද මේක දාන්න ගිහලා ආයෙ ලොස් වුණොත් එහෙම ආයෙ තව ට්‍රේඩ් කීපයක් ඉස්සරහට යනවනේ. ඒ නිසා මම ඒ අවදානම මෙතනදි ගන්නෙ නෑ. ඉතින් මේ වීඩියෝ එකට තමයි කරේ. මම කලින් කිව්වා වගේ මේ විදිහට ඔයාලා කරන්න යන්න එපා. හරියට තමන්ගේ ට්‍රේඩින් කැපිටල් එකකින් පොඩි percentage එකක් එක්ක යන්න. මම මෙතනදී මේ ඩොලර් 88ක් ගත්තේ. මේ ඩොලර් 88 රිස්ක් කරලා තමයි මම ට්‍රේඩ් කරේ. මට මාව විශ්වාසයි. මට ඒ confidence එක තියෙනවා. හැබැයි ඔයා කරද්දි පරිස්සමෙන් කරන්න ඕනේ. හරි. ඉතින් මම හිතනවා මේක තේරෙන්නේ නැති කියලා. අලුත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බ වෙමු. මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක අනිවාර්යයෙන්ම මම අපේ ඊළඟ වීඩියෝ එකේදී අරගෙන එනවා. මේක පොරොන්දුවක්. ඒ නිසා දැම්ම ගිහිල්ලා අපිව subscribe කරන්න. වගේ යාළුවන්ටත් අපේ channel එක share කරන්න. ඒ වගේමයි අපේ analyze එක LDP analyze එක අනිත් අයත් එක්ක share කරගන්න.
ඔයාලට වගේම එයාලටත් ඒ දේවල් වලින් වැදගත් වෙයි ප්‍රොෆිට් කරන්න හම්බෙයි කියලා හිතනවා නම්. මොකද අපි ඔයාලත් එක්ක එක ෂෙයා කරේ ඔයාලට මේකෙන් වැඩක් ගන්න පුළුවන් කියන විශ්වාසය තියෙන හින්දා. හරි. එහෙනම් අදට අපි අපේ වීඩියෝ එක නවත්තමු. ආපහු මතක් කරනවා මේ විදිහට ඔයාලා කරන්න යන්න එපා. පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරලා හරියට මයින්ඩ්සෙට් එක හදාගෙන ට්‍රේඩින් කරන්න. එතකොට ඔයාටත් මේ විදිහට කරන්න යන්න පුළුවන්. මේටත් වඩා හොඳට මේටත් වඩා වැඩිපුර වන්න පුළුවන්. ඉතින් ආයෙත් මතක් කරනවා ට්‍රේඩ් 6ම වින් කරා කියලා මම වැඩිපුර කරන්න ගියෙත් නෑ. මට නවත්තන්න ඕනේ තැනදී මම නැවැත්තුවා. හරි. ඒ මයින්ඩ්සෙට් එක තියාගන්න නවත්තන්න ඕනේ තැනදී නවත්තන්න පුළුවන් වෙන්න ඕනේ හොඳ ට්‍රේඩර් කෙනෙකුට. එහෙනම් වීඩියෝ එකත් මම මෙතනින් නවත්තනවා. ට්‍රේඩිනුත් දැන් මෙතනින් නවත්තනවා මේ සෙෂන් එක. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.